Hi guys. ඉතින් අද සාදරයෙන් ආදරයෙන් පිළිගන්න YouTube channel එක. ඉතින් guys මෙච්චර දවස් වීඩියෝ එකක් දාන්න බැරි වුණේ මොකද carrom එකේ මේක ගන්න applications නෑ guys. ඉතින් application තිබ්බේ නැහැ. තිබ්බේ නිසා තමයි guys දැම්මේ නැත්තේ. නැත්තම් videos දාන්න බැරි කමක් නෙමෙයි. බැරි කමක් නැතුව නෙමෙයි guys. application තිබුණේ නැහැ. ඔන්න මට application දෙකක් හම්බෙලා තියෙනවා. ඉතින් මම WhatsApp group එකේ message එකක් දාලා ඉතින් කට්ටියට කට්ටිය කිව්වා bitaim එක දෙන්න කියලා. bitaim එක දෙන්න කියලා කිව්වා. ඉතින් අද අරන් ආයි bitaim application එක. ඉතින් guys video එකට යන කලින් channel එක subscribe කරන්න, ඊගාට යාළුවෝට දැනගන්න මේ video එක share කරන්න. ඊගාට අනිවාර්යයෙන්ම video එකට like එකක් දාන්න කියලා අනිවාර්යයෙන්ම comment එකකුත් දාගෙන යන්න. වැඩ කරනවද නැද්ද කියලා බලන්න ඕගොල්ලන්ට. මේකේ version එක latest version එක guys අවිල්ලා තියෙන මේ app එකේ. ඉතින් අපි අද බැරි කතාවක් නැතුව අපි යමු video එකට. ඉතින් guys subscribe කරන්න අනිවාර්යයෙන්. හරි guys ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහට bitaim app එකට එන්න මම teligram group එකට app එක දාලා තියන්නම් guys. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ app එක download කරගෙන මෙන්න මේ විදිහට එන්න. ආවට පස්සේ මෙන්න මේ විදිහේ window එකක් එනවා. මේ window එකෙන් කියන්නේ මේගොල්ලෝගේ privacy and terms and conditions වලට එකග වෙන්න කියලා. ඉතින් මේ විදිහට accept button එක click කරාට පස්සේ මෙන්න මේ විදිහ එකක් එනවා. ඉතින් මේ විදිහ එකක් ආවා කියලා මේක ක්ලික් කරන්න යන්න එපා. ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට පේන ඇති guys Play Store එකට තමයි යන්නේ. Play Store එකේ මෙන්න මේ විදිහට app එකක් පෙන්නනවා. මේ app එක දාගන්නයි කියලා කියන්නේ. ඉතින් මේ app එක දාගන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඔයා මේකෙන් back වෙලා මෙන්න මේ පැත්තක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඒ advertisement එක අයින් වෙලා යනවා. ඒ අලුත් මේ version එක නිසා. ඉතින් guys මෙන්න මේ විදිහට තමයි අර කලින් තිබ්බ විදිහටම තමයි guys bitaim එකේ තියෙන වෙනස් වෙලා නැහැ. version එක විතරයි වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් ගාඩ ඕන නම් ඔයාලට පුළුවන් මේක සල්ලි දීලා ගන්නත් පුළුවන්. ඔයාලට වෙන ප්‍රීමියම් ප්ලෑන් එක තියෙනවා. ප්‍රීමියම් ප්ලෑන් එක Google එකේ sign up වෙලා ඔයාලට පුළුවන් මෙන්න මේ තියෙන මිල ගණන් නැතට ඔයාලට පුළුවන් buy කරගන්න. ඉතින් guys ලංකාවේ තියෙන තත්ත්වෙත් එක්ක කොහොමද ඔක කරන්න බැහැයි කියලා මම දන්නවා. ඉතින් ඒක free කරන්නත් පුළුවන්. free තමයි අද කියලා දෙන්නේ. ඔයා කැමති නම් සල්ලි ගාලා කරන්නත් පුළුවන්. ඒතකොට ඔයාට advertisement බලන්න ඕනේ නැහැ. කියන ad එක බලලා match up play කරන්න ඕනේ නැහැ. කෙලින්ම යන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට වෙනස් වෙන විදිහට shot වලට ගියාට පස්සේ මෙන්න විදිහට එක එක shot තියෙනවා. මේ single shot එක ඊගාවට double coin shot එක මෙන්න විදිහට එක එක shots තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම ඒ ගැන වැඩි විස්තර කරන්නේ නැහැ. ඒකට වීඩියෝ එක තව දික් වෙන නිසා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න විදිහට මුලින්ම AIM කියලා tab එකක් තියෙනවා. tab එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඔයාට ඕන නම් මේක Lulu box app එක වගේ කරගන්න ඕන නම් මෙන්න මේ Lulu line extended කියනවා open කරගන්න. ඉතින් මම ඒක වැඩක් නැති නිසා ඒක off කරලා දාන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ real time line කියනක on කරගන්න. ඒක ඕන අනිවාර්යෙන් ඕන වෙනවා. ඊගාට මෙන්න මෙතනින් back වෙන්න. back වුණාට පස්සේ guys ඊගාට තියෙනවා super aim කියලා එකක්. මෙන්න මේ super aim කියන එක උඩ click කරාට පස්සේ මම මේ විදිහ එනවා. මේ විදිහට ආවට පස්සේ ඔයාලට පුළුවන් normal line size කියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට line size එක වෙනස් කරන්න. පහ දැම්මොත් line size එක ගොඩක් ලොකුයි. ඉතින් normal එකේ 4 වගේ දාන්න. 4 3 වගේ දාන්නම් guys. ඉතින් ඊගාට මේ සුදු පාට කොටුවක් පේනවා ඇති මේ අංක දාන්න එකෙන් එහා පැත්තේ. ඉතින් guys ඒකෙන් තියෙන්නේ ඔයාගේ aim එකේ ඉරේ පාට. ඒ කියන්නේ දැන් aim එක යනවනේ. ඒ aim එකේ ඉරේ පාට තමයි ඔයාලට එතනින් select කරන්න තියෙන්නේ. ඉතින් මෙතන සුදුනේ තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් කැමති පාටක් මෙන්න මේ විදිහට මෙන්න මේ රවුම ක්ලික් කරගෙන ආවිල්ලා මෙන්න මේ විදිහට තැන් වලින් තියාගන්න. නැත්නම් මෙහෙම ඔබ යන්න ක්ලික් කර යන්න. ඔයාලට ගැලපෙන පාටක් තියලා මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට වෙනස් කර එන්න. ඉතින් මේ පාට දාන ඕකේ කරනවා. ඔයාලට පේන පාටක් දාන්න guys. ඉතින් ඔයාලට laser line කියන කොන් කරගන්නත් පුළුවන්. ඒක laser එකක් වගේ තමයි පෙන්වන්නේ. ඒ අවශ්‍ය නැති නිසා මම මේ start කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ advertisement එකක් I only made 3 cents after playing for a day. හරි guys ඉතින් advertisement එක ඉවර වුණාට පස්සේ මෙන්න මේ විදිහට app එකට load වෙලා එනවා. carrom game app එකට. ඉතින් ඔයාලට වෙන මේ පැත්තෙන් පේන ඇති කවුලුවක් වගේ එකක් කිතුණක් එක්ක. ඇඟිලි කෑතුණක් එක්ක. ඒක ඔයාලට මෙන්න මේක වෙනස් කරන්න යන්න එපා. මේක කොහොම තීද්දි මෙන්න මේ රිනා ලකුණ ක්ලික් කරන් පස්සේ ඒක පැත්තකට කරනවා. කතිර ලකුණේ බොත් ඒ ඇප් එක අයින් වෙනවා. ඒකට ඔයාලට හැක් කරගන්න බෑ guys. කතිර ලකුණ ඔබන්න එපා. මෙන්න මේව ක්ලික් කරලා මේ කතිරේ ඔබන්න එපා. මෙන්න මේ රිනේ එක ඔබන්න. එතකොට ඒක බෑක් වෙනවා. කතිරේ බොත් එක්සිට් වෙනවා ගේම් එකෙන්. ඒ කියන්නේ ගේ ඇප් එක එක්සිට් වෙන්නේ නැහැ. bitaim plus ඇප් එක තමයි මේ වෙන්නේ. carrom ඇප් එක මේ වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් Facebook කරලා log වෙන්නත් පුළුවන් guys. ඔයගොල්ලෝ පුළුවන් Facebook ක්ලික් කරාට පස්සේ මේ විදිහට Facebook එකෙන් log වෙන්න පුළුවන්. loadලා Facebook එකෙන් log වෙන්න පුළුවන්. ඉතින් මම දැනට ඒක play as guest දෙනවා. play as guest දීලා මෙන්න මේ විදිහට මම මේකේ tutorial එක ඉක්මනට කරගෙන යනවා guys.
හරි guys ඉතින් අපි මුලින්ම මැච් එකක් ප්ලේ කරන්න ගිහලා බලමු මේ ඇප් එක කොහොමද කියලා. මම කලින් ඔයගොල්ලන්ට bitaim app එක දීලා ඇති guys. කලින් මම ඔයගොල්ලන්ට bitaim app එක දීලා ඇති. ඉතින් කොහොම නමුත් bitaim app එක මම ඔයගොල්ලන්ට කොහොමත් කලින් දීලා තියෙනවා guys. ඉතින් ඒක වගේම තමයි version එකේ පුංචි වෙනස් වීම තමයි තියෙන්නේ. මහ ලොකු වෙනස් වීමක් නැහැ guys. ඉතින් ඔය විදිහට තමයි bitaim plus app එක වැඩ කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න විදිහට bounce shot ගහන්නත් පුළුවන් මෙන්න මේ විදිහට. ඔයගොල්ලන්ට පේනවා ඇති. හොඳට හැඩ වැඩ දාලා ගහන්න පුළුවන්. ඉතින් ඔහොම තමයි application එක නම් වැඩ කරන්නේ guys. ඉතින් ඔයාලට Facebook කරා log වෙලා මේක ඔයාගේ account එකේ සල්ලි නැති වෙලාවට ඔයාලට ඔයාගේ carrom pool account එක සල්ලි වලින් ප්‍රෝ ගන්න පුළුවන්. ඉතින් guys අදට වීඩියෝ එක විතරයි ගිහින් නම් ජය වේවා හැමෝටම පරිස්සමින් ඉන්න. අපි හැමෝටම අමාරු කාලයක් මේක. ඉතින් අනිවාර්යෙන් පරිස්සමින් ඉන්න. ගෙදරට වෙලා ජය වේවා.